සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Animal LK YouTube channel එකත් එක්ක අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ සත්තුන්ට කුකුල්ලන්ට ඇති වෙලා තියෙන සියලුම පෝෂණ ගැටලු පිළිබඳ ඒවට විසඳුම් ලබා දෙන්නේ කොහොමද කියලා ඒවට තියෙන විසඳුම් මොනවද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඉතින් ඔයාලා එදිනෙදා දෙන කෑම වේලා විතරක්ම මදි කුකුල්ලන්ගේ නියමිත පෝෂණය ලබා ගැනීම සඳහා ගොඩක් දෙනෙක්ට මේ වෙනකොට තියෙන ප්‍රශ්නයක් තමයි කුකුල්ලන්ගේ Taman කුකුල්ලන්ට නියමිත පෝෂණය ලබා දෙන්නේ කොහොමද පැටව කාලෙදී වැඩෙන කාලෙදී බිත්තර අවදියේදී මේ කියන අවදිවලදී ඒ වගේම ඔයාලා ඇති කරන නිදලි ක්‍රමයට තේ අඩන නිදලි හෝ සූක්ෂම මේ මොන යටතේ වුණත් ඔයාලගේ කුකුල්ලන්ට නියමිත පෝෂණය ලබා දෙන ආකාරය පිළිබඳ ගොඩක් අයට ගැටලුවක් තියෙනවා ඉතින් ඔයාලා ලබා දෙන බෙහෙත් ටිකෙන් ඔයාලා ලබා දෙන එදින්දා දෙන කෑම වේලෙන් විතරක් මේ සත්තුන්ගේ පෝෂණය නියමිත විදියට ලබා ගන්න බෑ. ඉතින් අද වීඩියෝ එක පුරාවට කතා කරන්නේ මෙන්න මේ කියන කුකුල්ලන්ට නියමිත පෝෂණය නියමිත පරිදි කොහොමද ලබා දෙන්නේ මේකට තියෙනවා මෙන්න මේ ඔයා අද වීඩියෝ එක බලුවටින් එහෙම ඉතින් දිගටම ස්කිප් නොකර වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න මොකද ඔයාට මුල ඉඳන් අගට යනකම් තියෙන හැම විස්තරයක්ම ගොඩක් වැදගත් වෙනවා මේ සම්බන්ධව ඉතින් ඔයාට ඔයා මේ ජීවිතේ දැනගෙන හිටපු නැති මේ කුකුල් පාලනය ගැන ගොඩක් දේවල් අද දැනගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න ඉතින් කුකුල්ලන්ට දෛනික ආහාර වේලක් සැපයීම සත්ව ආහාර සැපයීමේදී සලකා බලන්න ඕනි කරුණු කුකුළු ආහාර වර්ගීකරණ ආහාර සලාක පිළියෙල කි විවිධ වයස්කාණ්ඩයන්ට කුකුල්ලන්ට අවශ්‍ය කරන පෝෂණ ප්‍රමාණය 100% වශයෙන් කොච්චරද කියන එකත් අපි දෙන දින්දා දෙන කෑම්වල කොච්චර පෝෂක පදාර්ථ අඩංගු වෙනවද කියන එකත් අද වීඩියෝ එකෙන් කතා කරනවා ඉතින් ගොඩක් අදගත් ඒවාට මේ වීඩියෝ එකකින් ද ස්කිප් නොකර දිගටම රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක ඉතින් ඉන්ට්‍රෝ එකෙන් පස්සේ අපි වීඩියෝ එකට යමු මේ SL Animal LK හරි ඉතින් කුකුල් පෝෂණය ගැන කතා කරනකොට අපිට කුකුල්ලෝ ගැන අපි ඇති කරන ඒ ආකාරය අනුව අපිට කුකුල්ලන්ගේ පෝෂණය ගොඩක්ම අපිට වැදගත් වෙනවා කුකුළු පෝෂණයේදී නිවාස සෑදීමට යන ප්‍රාග්ධන වියදම හැරුණට පස්සේ අපිට 60ක 70ක වියදමක් වැයවන්නේ ආහාර සැපයීමට. ඉතින් සතුන්ට ආහාර සැපයීමේදී ක්‍රමවත්ම නියමාකාරයෙන් ආහාර සැපයීම ඉතාමත් වැදගත්. කුකුළු ආහාරයක් සතුන්ට සැපයීමේදී සතුන් ලබා ගන්නා ආහාර දෛනික ක්‍රියාවන් දෙකකට යොදා ගන්නවා. ඒ දෙක මෙන්න මෙහෙමයි දෛනික ජීවක්‍රියාවෙහිවත් නඩත්තුව සහ සතාගේ නිෂ්පාදන සඳහා. දෛනික ජීවක්‍රියාවෙහිවත් නඩත්තුව අපිට සතෙක් දම දිවිපැවැත්ම පවත්වා ගැනීම නිසි අයුරෙන් ශරීරයේ ජීවක්‍රියා පවත්වා ගන්න ඕනේ. ඉතින් මේ ශ්වසනය සංසරණය ඉන්ද්‍රිය ක්‍රියාකාරීත්වය වැනි අංගවලට තමා මේ පෝෂණ සංගටක අවශ්‍ය වෙන්නේ. ඉතින් සතුන්ට ආහාර සැපීමේදී අමතර ශක්තියක් වැය නොකර තම දෛනික නඩත්තු කටයුතු පාලනය කරගන්න පුළුවන් නම් අපි නිදලි ක්‍රමයට අනුව කුකුල්ලෝ පාලනය කරනවා නම් අපිට නිදලි ක්‍රමයෙන් සත්තුන්ට සංචරණයට ශ්වසනයට ශරීර උෂ්ණත්වයේ පාලනයට සහ වෙනත් ජීව ක්‍රියාවලට යන ශක්තිය ලබා ගන්න ආහාර වලින් වැඩි කොටසක් යන්නේ නඩත්තු කටයුතු වලට. ඒ එයාලගේ දිනදා වැඩි ප්‍රමාණයක් ඇවිදලා කරලා කෑම හොයා ගන්න අන්නේ ටිකට තමයි ඒ ශක්තිය ඒ පෝෂණය යන්නේ. ඉතින් ඒකින්ද මේකට විකල්ප විදිහට තමයි මෙන්න මේ ඩිප්ලිටර් ක්‍රමය එහෙමත් නැත්නම් බැටරි ක්‍රමය ලෝකෙට හඳුන්වලා දීලා කියන්නේ. තියෙන මම ඒ ගැන පස්සේ වීඩියෝ එකකින් කතා කරන්නම්. මේ ක්‍රම දෙක තමයි මම කෙටියෙන් කිව්වොත් මේ ක්‍රම දෙක ගොඩක්ම යොදාගන්නේ ෆාම් කුකුල් ඇති ගන්න. ඔයාලා දැකලා ඇති ෆාම් ලොකු ෆාම් වල කුකුල්ලෝ ඉන්නේ පොඩි පෙට්ටියක් වගේ ඒක එයාලගේ බිත්තර දැමීමේ ක්‍රියාවලිය ආහාර ගැනීමේ ක්‍රියාවලිය සියලුම දේ සිද්ධ වෙන්නේ අන්න ඒක ඇතුළේ. එතකොට වැය වෙන ශක්ති ප්‍රමාණය අඩුයි. අන්න ඒකට තමයි මෙන්න මේ බැටරි ක්‍රමය සහ ඩිප්ලිටර් ක්‍රමය කියන්නේ. ඉතින් අපි ඊළඟට බලමු සතාගේ නිෂ්පාදනයට ආහාර වැය වෙන්නේ කොහොමද කියලා. ඉතින් සතාගේ නඩත්තු කටයුතු සඳහා ආහාර දාහනය වෙලා ශක්තිය ලබා ගත්තට පස්සේ ඉතිරි දහණය වෙච්ච නැති නිෂ්පාදනයට යොදා ගන්න ශක්තිය තියෙනවා. ඉතින් එතකොට සතුන්ගේ වැඩි නිෂ්පාදනයක් ලැබෙනවා නම් ලාභය වැඩි. ඒක වල හැමෝම දන්නවා. ඉතින් ලාභය වැඩි කර ගැනීමට දෙන්න ඕනි ආහාරවල තත්ත්වය ලබා දෙන ප්‍රමාණය අඩංගු සංගතක. මෙන්න මේ කියන හැම දෙම බලපානවා. ඉතින් සත්ව ආහාරය සැකසීමේදී තුන්ට ඒ ආහාර ලබා දෙද්දි සැලකිලිමත් වෙන්න ඕනි සලකා බලන්න ඕනි කරුණු කිහිපයක් තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි පරණ නොවෙච්ච ආහාර වෙන්න ඕනි. ඒ වගේම දෙවැනි එක ආහාර පැවැත්තිය යුතු ආකාරය. ඒ කියන්නේ කැට හෝ කුඩු හෝ පෙති ආකාරයෙන් හරි එහෙම නැත්නම් තෙත් ආකාරයෙන්
තියෙන විදිහ තමයි කියන්නේ ආහාර පැවතිය යුතු ආකාරය කියන්නේ. ඊට පස්සේ අපිට තුන්වෙනි එක විදිහට ගන්න පුළුවන් ආහාරයේ අඩංගු පෝෂ්‍ය පදාර්ථ ප්‍රමිතියට පවතින ඕන. ඒක ගොඩක් වැදගත්. ඒ වගේම හතරවෙනි එක කරුණ විදිහට සතුන්ගේ වයසට අනුකූල ආහාර ප්‍රමාණයක් සැපයෙන්න ඕනේ. ඒ ආහාර ප්‍රමාණය සතුන්ගේ වයසට වඩා අඩු වුණත් සතුන්ට ලෙඩ වෙන්න පුළුවන්. ඒ වගේම වැඩි වුණත් ලෙඩ වෙන්න පුළුවන්. සාමාන්‍ය කුකුල්ලෝ නම් යාළගේ ප්‍රමාණයට ගන්න දන්නවා. ඒ කෙසේ කොහොම කොහොම වුණත් අඩුවෙන් හම්බුනොතින් එයාලට ඒ ලැබෙන පෝෂණ ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් සතුන්ගේ අවශ්‍යතාවය මත සැපෙන්න ඕනි පස්වෙනි කරුණ තමයි ඒක. ඉතින් මෙන්න මේ ටික තමයි සලකා බලන්න ඕනි සත් ආහාරයක් සපයනකොට. ඊළඟට අපි බලමු කුකුළු ආහාර වර්ගීකරණය කරන්න කොහොමද කියලා. ඉතින් කුකුළු ආහාර සපයනකොට එහි තියෙන පෝෂක පදාර්ථ ප්‍රමාණය පවතින දළ තන්තු ප්‍රමාණය මත ප්‍රධාන ආකාර දෙකකට වර්ග කරන්න පුළුවන්. පළවෙනි එක විදිහට දළ ආහාර. එහෙම නැත්නම් රළු ආහාර විදිහට හඳුන්වන්න පුළුවන්. දෙවෙනි එක තමයි සාන්ද්‍ර ආහාර කියන්නේ. ඉතින් එතකොට ආහාර කොටස් දෙකයි දළ ආහාර සාන්ද්‍ර ආහාර. මෙන්න මේ සාන්ද්‍ර ඊට පස්සේ දළ ආහාර යටතට අපිට වැටෙන්නේ තෘණ වර්ග පලා වර්ග මෙන්න මේ වගේ දේවල්. ඊට පස්සේ අපිට සාන්ද්‍ර ආහාර තවත් කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. ශක්තිජනක ආහාර සහ ප්‍රෝටීන් සහිත ආහාර විදියට. අපිට ශක්තිජනක ආහාර විදියට කොටස් දෙකක් තියෙනවා මේදා ආහාර සහ කාබෝහයිඩ්‍රේට් විදියට. මෙන්න මේ මේදා ආහාර විදියට අපිට ගන්න පුළුවන් තෙල් බෝග උන්නක්කු සත්ව තෙල් මේ වගේ දේවල්. ඊට පස්සේ කාබෝහයිඩ්‍රේට් විදියට ධාන්‍ය වර්ග පිෂ්ඨය සහිත ආහාර වර්ග ගන්න පුළුවන් අපි කුකුල්ලන්ට ලබා දෙයි. එතකොට මෙන්න මේ ප්‍රෝටීන් සහිත ආහාර අපිට කොටස් දෙකයි ශාක ප්‍රෝටීන් සහ සත්ව ප්‍රෝටීන් විදිය. ශාක ප්‍රෝටීන් විදියට අපිට තෙල් නිස්සාරණ ද්‍රව්‍ය රනිල භෝගේ ශාක වර්ග මාංශ භෝග ගන්න පුළුවන්. අපිට සත්ව ප්‍රෝටීන විදිහට ගන්න පුළුවන් මාළු කටු මස් කටු රුධිර කැටි කිරි. මෙන්න මේ රුධිර කැටි කියන එක ඔයාලා අහලා නැතුව ඇති. ඉතින් මම ඒක ඉස්සරහට පැහැදිලි කරන්නම් වීඩියෝ එක ඉස්සරහට. හරි ඉතින් ඊට පස්සේ අපි මෙන්න මේ කියපු එක එක කාණ්ඩ මේ අපි ආහාර යටතේ කොටස් කරපු කාණ්ඩ තවත් කොටස් වලට කාණ්ඩ කරා. ඉතින් එන්නේ කාණ්ඩ හැම එකක් ගැනම අපි දැන් බලමු. ඉතින් අපි ඊළඟට බලමු දළ ආහාර. මෙන්න මේ දළ ආහාර ගැන අපි පොඩ්ඩක් බලමු. ඉතින් දළ තන්තු ප්‍රමාණය වැඩි ආහාර තමයි මේකට අයත් වෙන්නේ. يعني සංකීර්ණ ආමාශයක් ඇති සතුන්ට ශුද්ධ ජීවි ජීර්ණයක් තුලින් ආහාර ජීර්ණය කළත් සරල ආමාශයක් ඇති සතුන්ට මේක ජීර්ණය කරන්න අපහසුයි. ඒ කියන්නේ කුකුල් පාලනයේදී ඒ තරම් රරු ආහාර භාවිතා කරන්නේ නැහැ. මොකද කුකුල්ලන්ගේ ඒ මේ සංකීර්ණ ආමාශයක් නෙවෙයි තියෙන්නේ සරල ආමාශයක්. ඒක හින්දා මෙයාලට ජීර්ණය කරන්න අපහසුයි අපි රළු ආහාර ලබා දුන්නොත්. ඉතින් විටමින් A, D සහ E ලබා දීමේ අරමුණෙන් තමයි පලා වර්ග පමණක් අපි සාමාන්‍ය කුකුල්ලන්ට දෙන්නේ. මම කලින් වීඩියෝ එකක් දැකලා ඇති. මම දීලා තියෙනවා කංකුම් ගොටුකොළ මෙන්න මේ වගේ දේවල් දීලා තියෙනවා. ඉතින් එයින් පණු දූෂණයක් සිදුවන බැවින් කෘත්‍රිම විටමින් ආහාර සපයන්නේ නැහැ. මොකද ඒකෙන් අපිට කුකුලන් හැර පණු රෝග ගොඩක් වළක්ව ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟ එක විදිහට බලමු සාන්ද්‍ර ආහාර. කුකුල් පාලනයේදී ආහාර ලෙස බහුලව යොදාගන්නේ සාන්ද්‍ර ආහාර තමයි. අපි ගොඩක් වෙලාවට කුකුල්ලෝ සරල ආමාශයක් ඇති සත්තුනේ. ඉතින් ඒකින්ද මොවුන්ට මේ කුකුල්ලන්ට ජීර්ණය කරන්න පුළුවන් සරල ආහාර විතර. ඉතින් මේ ආහාර ජීර්ණයකට උණ්ඩුක දෙකක් තියෙනවා. ඉතින් එහි ඒකේ ඒ තරම් ක්‍රියාකාරීත්වයක් නැහැ. මේ නිසා රළු ආහාර වෙනුවට වැඩිපුර සාන්ද්‍ර ආහාර අපිට ලබා දෙන්න පුළුවන්. ඒක හොඳයි. ඉතින් සත්තුන්ට ආහාර ලෙස සපයන්නේ සාන්ද්‍ර ආහාර වර්ග කීපයක් එක් කරලා ආහාර සලාදයක් විදිහට. ඔයාලා දැකලා ඇති මම කුකුලන්ගේ ආහාර වට්ටෝර කියන මගේ කැටගරි ප්ලේ ලිස්ට් එකට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ සාන්ද්‍ර ආහාර මම හදලා තියෙන විදිහ. ඉතින් විවිධ ආහාර සංගටක මේකෙන් ලබා ගන්න පුළුවන් අපිට. සාන්ද්‍ර ආහාර අපිට වර්ග දෙකකට කොටස් කරන්න පුළුවන්. සත්ව ප්‍රෝටීන් අඩංගු ආහාර සහ ශාක ප්‍රෝටීන් අඩංගු ආහාර විදියට. සාන්ද්‍ර ආහාර කුකුළු ආහාරය සඳහා පිළියෙල කරනකොට ආහාර සාධක අණු සපයනවා. ඉතින් එතකොට සතාගේ පෝෂණ අවශ්‍යතාවය නඩත්තුව නිෂ්පාදනය යන කරුණු මත සකස් කිරීමක් සිදු වෙනවා මේ ආහාර. ආහාර සලාක පිළියෙල කරනකොට යොදා ගන්න ද්‍රව්‍ය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ද්‍රව්‍ය වලට ආවේනික වර්ණය තියෙන්න ඕනි. මොකද කුකුල්ලෝ තමයි සත්තු තමයි වුණාට ඒ දෙන ආහාර වලින් තමන් ව්‍යාපාරයක් විදිහට මේ දේ කරනවා නම් මේක නම් ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕනි. ඉතින් ඊළඟට ආවේනික සුවඳ තියෙන්න ඕනි. ඒ වගේම අඩංගු පෝෂක පදාර්ථ ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න ඕනි. අලුත් වර්ග වෙන්න ඕනි. ඉතින් ආහාර සලාක හදනකොට යොදා ගන්න ද්‍රව්‍ය මිලෙන් අඩු වෙන්න ඕනි. සුලභව ලබා ගන්න පුළුවන් වෙන්න ඕනි. අඩංගු පෝෂක පදාර්ථ ඒ ආකාරයෙන්ම තියෙන්න ඕනි. ඉතින් තමන්ට පාඩු කරගෙන මේ සත්තු ඇති කරන එක වැඩක් නැහැ. ඉතින් ඒකින්ද තමයි මන්ට සුලභ සමංගේ ප්‍රදේශයෙන් සොයා ගන්න පුළුවන් දේවල් වලින් අපිට මේක කරන්න පුළුවන්. ඉතින් එතකොට ආහාර සලාකවල යොදන ද්‍රව්‍ය ලෙස ශාක ද්‍රව්‍ය හා සත්ව ද්‍රව්‍ය යොදා ගන්න පුළුවන්. ඉතින් එතකොට ශාක ද්‍රව්‍ය මිලෙන් අඩුයි. මොකද අපිට වටපිටාවෙන් උනත් හොයාගන්න පුළුවන්. ඒ වුණාට ප්‍රෝටීන් අත්‍යවශ්‍ය ඇමයිනෝ ආම්ල කීපයක්
නෑ. ඉතින් එතකොට පෝටීන් වල අත්‍යවශ්‍ය අමිනෝ අම්ල කිහිපයක් නෑ. ඉතින් එතකොට ලයිසින් මෙතනින් සිස්ටීන් කියන මෙන්න මේ තුන මේ වගේ දේවල්. ඒක සම්බර ආහාරය සකස් කරනකොට ශාක ප්‍රෝටීන් ලබා දෙන ප්‍රබව, يعني ඒ දෙන ඒ ආහාර වලට අමතරව සත්ත්ව ප්‍රෝටීන් ලබා දෙන ද්‍රව්‍යත් යොදා ගන්න ඕන. ඒක මිලෙන් වැඩි වුණාට ඉතින් නියමිත පෝෂණය ඇති පාල, يعني මේ හොඳ එක තෝරගන්න ඕනි. මොකද ඉතින් මේක ඉතින් ගොඩක් වැදගත් වෙන්නේ ව්‍යාපාරයක් ඉදිරිය කරනකොට තමයි. නැත්නම් ඉතින් සාමාන්‍යයෙන් අපි ගම්වල කරනකොට ඉතින් මේ අපි පොඩි ඉර කරනකොට එහෙම ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. හරි, ඉතින් අපි ඊළඟට එන ප්‍රධාන මාතෘකාවක් වෙන්නේ ශාකමය සාන්ද්‍ර ආහාර ද්‍රව්‍ය විද්‍යාව. කියන්නේ අපි අර කතා කරපු කොටසෙම අණු කොටසක් තමයි මේක. ඉතින් අපි ඒක ගැන බලමු. ඉතින් එතකොට කාබෝහයිඩ්‍රේට් සාන්ද්‍ර ආහාර මේ ශාකමය සාන්ද්‍ර ආහාර යටතර වැටෙනවා. ඉතින් එතකොට ආහාර සලාකයක ශක්තිධනක ආහාර වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙන්න ඕනි. පිෂ්ඨයේ සීනි සහිත ආහාර ශක්ති ප්‍රමාණය වැඩි. ඉතින් මේකට අමතරව ධාන්‍ය වර්ග නිෂ්පාදනයේදී බීට් මොලසස් කාබෝහයිඩ්‍රේට් කියලා ඔන්න විදිහේ බොඩි මේ අඩංගු වේවල් ඒවා තියෙනවා. ඉතින් කාබෝහයිඩ්‍රේට් අඩංගු ධාන්‍යමය ආහාර තමයි ඒවා. ඉතින් කාබෝහයිඩ්‍රේට් අඩංගු ධාන්‍යමය ආහාර විදිහට අපිට ගන්න පුළුවන් සහල් නිවුඩු, තිරිඟු නිවුඩු, බඩඉරිඟු. ඉතින් මෙන්න මේ තිරිඟු නිවුඩු වල වැදගත්කම, සහල් නිවුඩු වල වැදගත්කම තමයි මිලෙන් අඩුයි. ප්‍රෝටීන් 11-14 ප්‍රමාණයක් අඩංගු වෙනවා. තෙල් හාමයේ 10%ක් සහ 15%ක් අඩංගු වෙනවා. ඉතින් ධාන්‍ය මතු පිට තියෙන මෙන්න මේ ඇලියෝරෝන් පට කලලය සහ මේ මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ. අන්න ඒක සත්තුන්ට ගොඩක් නිවුඩු වල තියෙන ඒක වැදගත් වෙනවා. ඊළඟට මෙන්න මේ තිරිඟු නිවුඩු වල දැන්ට ශ්‍රී ලංකාවේ ප්‍රීමා පිටිකම්හල් වල තිරිඟු නිවුඩු ඉවත් කරලා තිරිඟු පිටි බවට පත් කරනවනේ. ඉතින් එතකොට තිරිඟු නිවුඩු වල ගොඩක් ශක්තිජනක ආහාරයක් වෙනවා. ඉතින් ඒක එතකොට ඊට පස්සේ අපි බලමු බඩඉරිඟු ගැන. ශ්‍රී ලංකාවේ වියලි කලාපේ ගොවියන් අතර ජනප්‍රිය ආහාරයක්. අපි කුකුල්ලොන්ට දෙනකොට අපි කවලන් කෑමකේදී මේ හැමදේම අඩංගු වෙනවා. ඉතින් එතකොට මේක පිෂ්ඨය 65%ක් අඩංගු වෙනවා. ප්‍රෝටීන් 10-12% අතර ප්‍රමාණයක් අඩංගු වෙනවා. අත්‍යවශ්‍ය අමිනෝ ආම්ල ලයිසින් ට්‍රිප්ටෝෆෑන් මෙන්න මේ කියන ආපෝෂක පදාර්ථ අඩංගු වෙනවා. ඊළඟට අපි බලමු ප්‍රෝටීන් අඩංගු ශාකමය ආහාර ද්‍රව්‍ය. ඉතින් ඒක ගොඩක් දිග්ගැස්සෙන හින්දා මම ටට්ටක් ගාලා කියන්නම් ඔයාලට මෙන්න මේ ආහාරවල තියෙන පෝෂක පදාර්ථ. පොල් පුන්නක්කු අපිට ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන් තෙල් නිෂ්පාදනය අතුරු ඵලයක් තමයි මේක. මේකේ ප්‍රෝටීන් 120ක්, 122ක්, දලතන්තු 12ක්, තෙල් ප්‍රමාණය 2.5%, 7% අතර වෙනවා. ඉතින් කුකුළු ආහාර සලාකවලට යොදා ගන්නකොට 25%ක් උපරිම යොදා ගන්න පුළුවන් මෙන්න මේ පොල් පුන්නක්කු. ඒ කියන්නේ ලබා දෙන ආහාර ප්‍රමාණය 25. ඒක අනිත් එකතු කරන ඒවා හැමදේම එකට දැම්මම 100ක් විදිහට ගත්තට පස්සේ ඒකෙන් 125ක් පුන්නක්කු විදිහට භාවිත කරන්න පුළුවන්. එතකොට මණ්ඩි පුන්නක්කු. ඒත් අර වගේම තමයි පොල් තෙල් නිෂ්පාදනය ලැබෙන තෙල් වල මණ්ඩි වල මේක නීපදව ගන්න පුළුවන්. සෝයා බෝංචි පුන්නක්කු. ඔයාලා දන්නවා මේ හැමදේම මේකේ ප්‍රෝටීන් 45% අඩංගු වෙනවා. මම කෙටියෙන් කියාගෙන යන්නම්. මාංශ භෝගයන් නිසා මේක අපිට හොයාගන්න ලේසි. මේක දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ හැමදේම මම කියන්නේ වාරෙන් දෙන්න කියලා. ඉතින් මේක දෙනකොට ඔයාලට සතියට මේ එක ආහාරයක් විදිහට මේ වර්ග කරපු කැටගරි එකේ ගොඩක් තියෙන ආහාර මේවෙන් එකක් දෙකක් දාලා දෙන්න පුළුවන් නම් හොඳයි. ඉතින් තල පුන්නක්කු, රටකජු පුන්නක්කු, කපු පුන්නක්කු, ප්‍රෝටීන් අඩංගු සත්ව ආහාර, මාළු කුඩු, මස් කුඩු, වියලිලේ. ඉතින් මම අර ටික අතෑරලා මෙන්න මේ වියලිලේ කියන එකට එන්නම්. මොකද මේක ඔයාලා ගොඩක් අය දන්නේ නැති දෙයක්. මෙන්න මේ සත්තු මරණ මස් කඩවල පිටවන ලේ වේයලල ජීවාණු හරණය කරලා ලබා ගන්නවා. මේකේ ප්‍රෝටීන් 70-80% අධික ප්‍රෝටීන් ප්‍රමාණයක් බහුල වෙන. ලංකාවේ මේක බහුලව භාවිත කරනවා. ගොඩක්ම අඩුයි. මේක ගොඩක් ලොකු කර්මාන්තශාලාවල කුකුල් ඇති කරන ෆාම් වල තමයි භාවිත වෙන්නේ. ඉතින් මේක පිටරටවල් වල නම් භාවිත වෙනවා. ලංකාවේ භාවිත වුනේ නැති වුණාට. මස් කුඩු මාළු කුඩුත් වැදගත්. මේ වගේ විටමින් B ගොඩක් අඩංගු වෙනවා. ඊට පස්සේ අපි බලමු ආහාර සලාක පිළියෙල කරගන්නේ කොහොමද කියලා. පිළියෙල කරගන්න එතකොට කුකුළු පාලනයේ 70-80% වියදම් දරන්නේ ආහාර සඳහා. ඒක ගොඩක් කාලෙක ඉඳන් කුකුළු ඇති කරන කෙනෙක් නම් ඒක හරියටම තේරෙනවා. ඉතින් එතකොට මේක හොඳටම බලා ගන්න පුළුවන් මේක ෆාම් එකක් විදියට කරන කෙනෙක් නම්. විධිමත් ලෙස ආහාර ලබා දුන්නාම හොඳ නිරෝගී සත්තු වර්ධනය වෙනවා. ආහාර සලාක පිළියෙල කරනකොට සත්තුන්ගේ වයස අනුව කරන කාර්ය අනුව ප්‍රෝටීන් වගේ ආහාර සංඝටක වෙනස් කරන්න ඕනි. ඒක ඔයාලා දන්නව අනිවාර්යයෙන්. එතකොට සත්තුන්ගේ ශරීර වර්ධනය අවදි අනුව ආහාර සලාක පිළියෙල කරන ක්‍රම තුනක් තියෙනවා. බ්‍රූඩ කාලයේදී උපතේ සිට, يعني උපතේ සිට සති 8 දක්වා කාලයේදී. ඒක වෙනම කාණ්ඩයක්. ඊට පස්සේ වර්ධක අවදිය. සති 8 සිට සති 22. වර්ධක අවදිය කියන්නේ මෙන්න මේ කාලය.
ඊට පස්සේ බිත්තර දමන අවධිය. ඒ කියන්නේ සති 22 සිට අපි කියන්නේ බිත්තර දමන අවධිය කියන්නේ. මේක අපිට ෆාම් කුකුල් වලින් විදිහටත් ගන්න පුළුවන්. මේක ගම් කුකුල් වලින් ගන්නකොට නම් මේක පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ වෙනවා සාමාන්‍ය මාස 6ක් 7ක් වගේ වෙනවා. යාලා බිත්තර දාන්න පටන් ගන්නකොට සාමාන්‍ය. ඉතින් එතකොට මෙන්න මේ බ්‍රූඩර් කාලයේ ආහාර සලාක පිළියෙල කරනකොට දිනක් වයස පැටවුන් නිවාසවල ඒ කියන්නේ චික් බූස්ටර් ආහාර සපයන්න පුළුවන්. කියන්නේ ප්‍රෝටීන් 19%ක් අඩංගු වෙනවා මෙන්න මේ චික් බූස්ටර් වල. ඉතින් එතකොට සියුම් කුඩු ආකාරයට සකස් කරලා තියෙන මේක. ඔයාලා දන්නවා. ඉතින් එතකොට කුඩා පැටවුන්ට එයාලගේ කට පොඩි හින්දා, හොටේ පොඩි හින්දා එයාලට ආහාර ගන්න ගොඩම පහසුයි මේක. ප්‍රෝටීන් 19%ක්, දලතන්තු 5%ක්, ශක්තිය කැලරි ඒ කියන්නේ කැලරි 2700ක් විතර අඩංගු වෙනවා. මේක ගොඩක්ම හොඳ ආහාරයක්. ඉතින් එතකොට ආහාර සලාක පිළියෙල ඒ කියන්නේ මේක ඒ කියන්නේ හදලමනි සලාකයක් විදිහටම තමයි එන්නේ. කියන්නේ ගෝණි විදිහට ඇසුරුම් කරලා නේන්නේ. එතකොට මේක කෙලින්ම අපිට දෙන්න පුළුවන්. එතකොට ආහාර සලාක පිළියෙල කරනකොට ප්‍රදේශ සුලභවත කරන ලාභදායි ආහාර විදිහට අපිට භාවිත කරන්නත් පුළුවන්. එතකොට ඒක ගෝල් පාරනේ උපරිම ආර්ථික ලාභයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ඉඳලා මම කියන්න යන කාරණේ ගොඩක්ම වැදගත් වෙයි කියලා හිතනවා. දින 1 සිට සති 3 දක්වා සහ සති 4 සිට සති 8 දක්වා කාලේ සත්තුන්ට ඔයාලා ලබා දෙන ආහාරවල කොච්චර කොහොම කන්න දුන්නත් මෙන්න මේ කියන සංඝටක ප්‍රමාණයට අඩංගු පෝෂක පදාර්ථ නැත්තම් කුකුල්ලන්ගේ වර්ධනයක් වෙන්නේ නැහැ. ප්‍රෝටීන් අවම සති 1 සිට දින 1 සිට සති 3 දක්වා කාලේ පැටවුන්ට ප්‍රෝටීන් අවම 19%ක අවමයක් වෙන්න ඕනි. ශක්තිය කැලරි 2700ක් අඩුම වෙන්න ඕනි. දල මේ උපරිම 102ක්වත් වෙන්න ඕනි. දල තන්තු 100ට උපරිම 5ක්වත් වෙන්න ඕනි. තෙතමනේ 100ට උපරිම 13ක්වත් වෙන්න ඕනි. ඉතින් මේ විදිහට වෙන්න ඕනි. ඊට පස්සේ සති 4 සිට සති 7 දක්වා සතුන් 8 දක්වා සතුන්ට දල ප්‍රෝටීන් 119ක් අවශ්‍යයි. උපරිම ශක්තිය 100ට ශක්තිය කැලරි 2600ක් අවශ්‍යයි අඩුම. දල මේද 102ක් අවශ්‍යයි. දල තන්තු 107ක් අවශ්‍යයි. උපරිම 113ක් අවශ්‍යයි. තෙතමනේ මෙන්න මේ විදිහට. ඉතින් අපි ඊළඟට බලමු වර්ධනය වෙන සත්තුන්ට දල ආහාර සලාක පිළියෙල කරගන්න විදිය. සති 8කට පසුව බ්‍රූඩ කාලයේ අවසන් සත්තුන්ට වර්ධනය වෙන සතුන් සලාක සපයන ආහාර දෙන්න ඕනේ. ඉතින් ප්‍රෝටීන් 15%ක් වම, දල තන්තු උපරිම 107ක්, ශක්තිය කැලරි 2600ක් විදියට. සතුන්ගේ බර ග්‍රෑම් 450ක් පමණ වුණාට පස්සේ වර්ධනය වෙන සත්තු සඳහා සපයන ආහාර සපයන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ එවිට එතකොට නියමිත වර්ධන වේගයට ගන්න පුළුවන්. ඊට අමතරව පෝෂණගයන් සැපීම වැදගත් වෙනවා. ඉතින් එතකොට වර්ධනය වෙන සත්තුන්ට සපේන ආහාරවල අඩංගු වන පෝෂණ ප්‍රමාණය මෙන්න මේ විදිහයි. ඉතින් එතකොට සති 7 සිට සති 22 දක්වා සත්තුන්ට දල ප්‍රෝටීන් අවශ්‍යතාවයේ 115%යි අවම, ශක්තිය කැලරි 2600යි, දල මේදේ 102%යි අවම, දල තන්තු ප්‍රමාණය උපරිම 107%යි, තෙතමනේ 113%යි උපරිම. එතකොට මෙයාලට අලු ඒ කියන්නේ ඔයාලා දකිනවා ඇති කුකුළු අලු වල එයාලටත් ඒකත් අවශ්‍ය සංකටය. ඒක උපරිම 10%ක්වත් අවශ්‍ය වෙනවා. බිත්තර දාන සත්තුන්ට ආහාර සලාක පිළියෙල කිරීම ගැන අපි ඊළඟට බලමු. ඉතින් බිත්තර දමන සත්තු සති 38 දක්වා වර්ධනය වෙනවා. වර්ධනය වුණාම තමයි. ඉතින් එතකොට මේ ස්කාලයේ වර්ධනය වෙනකොට මේ බිත්තර නිෂ්පාදනය උපරිම වෙන අයුරින් ආහාර සලාක පිළියෙල කරන්න එපා. ඒක තමයි ලාභ ලබන්න නම් ඒක තමයි වෙන්න ඕනේ. මේ කියන පෝෂණාගයන් යොදා ගන්න පුළුවන්. ප්‍රෝටීන් 117ක් උපරිම, දල තන්තු 109ක්, දල මේද 102ක්, ශක්තිය කැලරි 2800ක් අවශ්‍යයි බිත්තර දාන සත්තුන්ට, තෙතමනේ 113ක් අවශ්‍යයි. මෙතින් මේ විදිහට වැඩි වෙන්න හේතුව තමයි මොකද යාළ බිත්තර දාන අවධිය වෙනකොට යාළට අවශ්‍ය කරන ශක්ති ප්‍රමාණය ගොඩක් වැඩි. ඉතින් එතකොට වටපිටාවේ තියෙන ආහාර ද්‍රව්‍ය යොදාගෙන ආහාර සලාක සාධනයක ගැන අපි වැදගත් වෙන්න ඕනි. අපි ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕනි. මොකද එතකොට අපිට ලාභ ලැබෙන ලාභය අපිට පවත්ව ගැනීම පහසුයි. ඉතින් එතකොට ඊට අමතරව අමතර පෝෂණය දෙන්නකොට වර්ගවන දේවල් තියෙනවා. ඒ පෝෂණ සංඝටක ඒවා ලබා දෙන්න ඕනි. ඊට පස්සේ අමතරව 100ට කිලෝ එකක් ආහාර ප්‍රතිජීවක ග්‍රෑම් 19ක් කෑම, රුචිය වැඩි වෙන්න ආහාර විටමින් ලබා දෙන්න, කියන්නේ ෆිමෙක්ස් වගේ විටමින් මිශ්‍රණ එකතු කරන්න පුළුවන් අපිට ආහාරයත් එක්ක. හරි තියාලුවනේ, අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මං හිතනවා ඔයාලට මං කියපු හැම දෙයක්ම
හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා මෙන්න මේ ප්‍රශ්නේ ගොඩක්ම අපේ කුකුල් ඇති කරන ව්‍යාපාර වශයෙන් කරන අයට තියෙන ලොකු ප්‍රශ්නයක්. ඉතින් මෙන්න මේක මේ කුකුළු පෝෂණය කියන එක අපිට ගොඩක්ම වැදගත් වෙන දෙයක් ඉඳ තමයි අපි මම මේක ගෙනාවේ විනාඩි 20කට විතර ලං වෙච්ච වීඩියෝ එකක්. ඉතින් ඒ වුණාට මේකෙන් ඔයාලට ගන්න ගොඩක් දේවල් තියෙනවා. වීඩියෝ එක ස්කිප් නොකර ඔයා මුල ඉඳන් බලුවනම් ඔයාට මේකෙන් ගන්න උපරිම දෙයක් තියෙනවා. ඉතින් සමහර තැන් ඔයාලට තේරෙන්නේ නැත්තම් අපහැදිලි නම් ඔයාලට පුළුවන් අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් එකක් දාලා ඕනිම ප්‍රශ්නයක් අහන්න මේ පිළිබඳ හෝ ඉදිරියට මම කරන්න හිතාගෙන ඉන්නේ ඊළඟ වීඩියෝ එකෙන් මම ගේන්නම් ඔයාලට කුකුල්ලන්ට ආහාර සපයන ක්‍රම. ඉතින් මේකත් ගොඩක් අයට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් එතකොට අනිවාර්යෙන් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයා තාමත් අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් ඔයාලට නොටිෆිකේෂන් එක එන්න අපි වීඩියෝ එකක් දාපු ගමන්ම බෙල් අයිකන් එකක් ක්ලික් කරන්න. ඒ වගේම අනිත් යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න කියලා තියලා. ඉතින් මම මේ කියපු අද මේ ටික ගැන සලකිලිමත් වෙලා ඔයාගේ කුකුල්ල අද ඉඳන් හරියට හදාගත්තොත් ඔයාට ලොකු ලාභයක් ලබා ගන්න පුළුවන් ව්‍යාපාරයක් විදියට කරනවා නම්. ඒ වගේම ඔයාලට පාඩුවක් නැතුව කුකුල්ල ගෙදර පාවිච්චියට කුකුල්ල හදනවා නම් ඒකත් ඔයාලට හරියට කරගන්න පුළුවන්. මේකෙන් මම හිතන්නේ මේක ගොඩක්ම වැදගත් වෙන්නේ ව්‍යාපාරයක් විදියට කරන අයට. ඉතින් ඒක හින්දා මෙන්න මේ කියපු කරුණු ගැන ගොඩක් සලකිලිමත් වෙන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ ටික ගැන තමයි කියන්න තියෙන්නේ. ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් දාපු නැති හින්දා අද මේ විදියට ටිකක් දිග වීඩියෝ එකක් දැම්මේ. ඉතින් ඔයාලා හැමෝටම ඔබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදට ගිහින් එන්න තවත් දවසක මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.